ஹலோ காய்ஸ், வாழ அதை தப்பித்துக்கு துவங்கினேன் ஸ்கிரிப்ட் கிடி யூடியூப் சேனல் கத்துக்க. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාගේ කාල් ලිනක්ස් ඔපරේටින් සිස්ටම් එකට ටෝර් වෙබ් බ්‍රවුසර් එක ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ ටර්මිනල් එක ඕපන් කරගන්න එක. ඔයා ටර්මිනල් එක ඕපන් කරගත්තට පස්සේ මේ කමාන්ඩ් එක ටයිප් කරන්න. sudo space apt space install space tor browser dash launcher කියලා. හරි, ඔයා මේ විදිහට type කරලා enter එකක් දෙන්න. ඊට පස්සේ බලාගන්න පුළුවන් ඔයාගේ password එක ඉල්ලනවා. මෙතන password එක දිහා enter කරන්න. හරි, ඔයා මෙතනින් y දෙන්න. දැන් ඔයාලට බලාගන්න පුළුවන් මේක install වෙනවා. හරි ගයිස්, දැන් අපි ටර්මිනල් එක ක්ලියර් කරගමු මුලින්ම. ඕකේ ගයිස්, දැන් ඔයා මෙතන ටයිප් කරන්න tor browser dash launcher කියලා. හරි, ඉතින් මේ විදිහට ටයිප් කරලා enter එකක් දෙන්න. හරි, ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට tor browser එක download වෙනවා. හරි ගයිස්, දැන් ඔයාලට පුළුවන් මෙතන කනෙක්ට් කියන බටන් එක ප්‍රෙස් කරන්න. ඕකේ ගයිස්, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ tor web browser එක ඉන්ස්ටෝල් වෙලා අවසానයි. ඉතින් ගයිස්, ඔයාලට පුළුවන් නැවතත් tor browser එක close කරලා එනවා නම් ඔයාගේ මෙතන search bar එකේ search කරන්න tor කියලා. හරි, මෙතන තියෙනවා web browser එක. ඔයාලට පුළුවන් මේක right click කරලා desktop එකට add කරගන්න. හරි, මේ තියෙනවානේ tor browser එක. හරි ගයිස්, ඉතින් මේ ආකාරයට තමයි ඔයා කාල් ලිනක්ස් ඔපරේටින් සිස්ටම් එකටත් tor web browser එක ලේසියෙන් ඉන්ස්ටෝල් කරගන්නේ. ඉතින් මේ පිළිබඳව මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඉතින් නැවතත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්න බලාපොරොත්තු වෙමි. අදට අපි සමු ගන්නවා.